මේ හොටෙල් එක ඉස්සරහා පේව්මන්ට් එකේ ඇවිදගෙන යනකොට තියෙන තැනක්. මෙතන නම් ඕනෙත් කෙනෙක්ට ගිහිල්ලා ඉඳ ගන්න හරි එහෙම පුළුවන්. මොකද පාර අයිනේමයි තියෙන්නේ. ඒ කියන්නේ කොළඹ ගාල්ල පාර අයිනේ හරියටම ගෝල් ෆේස් එක ඉස්සරහා මෙතන මේ ටික තියෙන්නේ. මේ ඔයාලගේ අර ක්‍රිස්මස් නිසා ඩෙකොරේට් කරලා තිබුණා මේ අර මෙතනට ලිෆ්ට් එකෙන් යන්නත් පුළුවන්, මේ වගේ මෙහෙම පඩි පෙළකින් යන්නත් පුළුවන්. මං ඒ වෙලේ ගියේ පඩි පෙළේ. මම ගිය දවසේ මේ එයාලගේ ඔය පූල් එකේ ඉවෙන්ට් එකක් තිබුණා, පොඩි බ්‍රන්ච් එකක්, සී ෆුඩ් ඒ තියෙන කාවරි වගේ බ්‍රන්ච් එකක්. ඒකේ ඔය ගත්ත කැමරා එක කොතන නම් තියෙන්නේ, මං බුෆේ එකේ නම් වීඩියෝස් ගත්තේ නැහැ. මේ මෙතනින් පේන්නේ හොටෙල් එකේ පිටිපස්සේ, ඒ කියන්නේ ගෝල් ෆේස් එකේ පැත්තට මේ අනිත් පැත්තට උඩින් ගියාම පිටිපස්සේ තියෙන සිනමන් ලයිෆ් හොටෙල් එකයි ඒ ටික පේන විදිය. ඔක ඇත්තටම බලද්දි ගොඩ ලස්සන විව් එකක් තියෙන ඇත්තටම. බේරේ ලේක් එක තියෙනවා.